දැන් අපි මේ ට්‍රේන් එකෙන් ට්‍රාන්ස්ෆර් වෙන්න හදන්නේ තව ට්‍රේන් එකකට. මේ ඔක්කොම අපි මැප් එකක් දාගෙන තමයි යන්නේ. දැන් අපිට පුළුවන් ඊළඟ ට්‍රේන් එක ට්‍රාන්ස්ෆර් වෙන්න. සියලු විස්තර ඉස්සරහා තියෙනවා. තමයි මේක. දහයයි 40ට ෆ්ලයිට් එක අරගන්න ඕන. තව ට්‍රේන් එක යන්නත් තියෙනවා. තව අපිට විනාඩි 30ක වගේ කාලයක් තමයි තියෙන්නේ. අපිට ට්‍රේන් එකක් තියෙනවා මාරු වෙන්න. ඉතින් අපි එතනට ඇවිල්ලා ඉන්නේ. මේ ට්‍රේන් එකෙත් අපිට යන්න තියෙනවා ස්ටේෂන් 4ක්. ස්ටේෂන් 4ක් ගියාට පස්සේ තමයි අපිට පුළුවන් වෙන්නේ ගිම්පෝ ජාත්‍යන්තර ගුවන්තොටුපළට යන්න. කොරියාවේ ගුවන්තොටුපළවල් අපි දන්න විදිහට 5ක් විතර තියෙනවා. ඉතින් ගිම්පෝ ජාත්‍යන්තර ගුවන්තොටුපළට ගිහිල්ලා එතන ඉඳන් තමයි අපි කිමේ ජාත්‍යන්තර ගුවන්තොටුපළ දක්වා අපේ ගුවන් ගමන සිදු කරන්නේ. ඉතින් මේ සඳහා මේ විදිහට සියලු දේවල් එකිනෙකට කනෙක්ට් වෙලා තියෙන්නේ. බස් එකෙන් ට්‍රේන් එකට ඇවිල්ලා ට්‍රේන් එකෙන් නැවත ෆ්ලයිට් එක දක්වා යන්නත් පුළුවන්. ඉතින් මේ ඔක්කොම ගෘහස්ත තමයි මේ දේවල් සිද්ධ වෙන්නේ. ඉතින් හරිම පහසුයි. කාටුණත් හොයාගන්න පුළුවන්. ඉතින් අපි ඉස්සරහට ගිහිල්ලා බලමු අපේ ගමන කොහොමද වෙන්නේ කියලා. අපි දැන් රැඳින්නේ ගිම්පෝ ජාත්‍යන්තර ගුවන්තොටුපළේ. ඉතින් අපේ ෆ්ලයිට් එකට තව ස්වල්ප වෙලාවයි තියෙන්නේ. ඉතින් අපි ෆ්ලයිට් එකට මෙතනින් බෝඩ් වෙනවා. අනතුරුව විනාඩි 50ක උපරිම ගුවන් කාලයකින් අනතුරුව අපිට පුළුවන් කිමේ ජාත්‍යන්තර ගුවන්තොටුපළට ළඟා වෙන්න. දැන් අපි ෆ්ලයිට් එකට ගොඩ වෙන්න හදන්නේ. මේ තමයි අපේ ගුවන් යානය. අපිට මේ ගුවන් යානයට තමයි ගොඩ වෙන්න තියෙන්නේ. ඊයේ කොරියාවේ පහසුවෙන් ගමන් කරන්න පුළුවන් ගුවන් සේවය ඊයේ ගුවන් යානය. ඉතින් අපි දැන් ඒකට ගොඩ වෙන්න තමයි හදන්නේ. මෙන්න මේ ෆ්ලයිට් එකෙන් අපිට පුළුවන් කිමේ දක්වා විනාඩි 50ක කාලයක් ඇතුළත යන්න. ගොඩක් ෆ්ලයිට් වර්ග තියෙනවා. ඉතින් අපි තෝරගෙන තියෙන ටීවී එක මොකද ගාන ගොඩක් අඩුයි. එයාපෝට් එකට ඇවිල්ලා ඉන්නේ.
ඒ වෙනකොට අපේ ගුවන්යානේ කිමේ එයාපෝට් එකට ළඟා වුණා. ඉතින් ඉස්සරහටත් අපි බලමු කිමේ එයාපෝට් එකේ ඉඳලා අපි ගිම්හේ නගරය දක්වා ට්‍රැවල් කරන්න බලාපොරොත්තු වෙනවා ලයිට් රේල් එකේ විදුලි දුම්රියේ. ඉතින් අපි බලමු විදුලි දුම්රියේ ගමනත් මේ වගේම සිද්ධ වෙන්නේ කොහොමද කියන එක. ඉතින් දැන් අපි එයාපෝට් එකේ ඉඳලා ඇවිල්ලා තියෙනවා විදුලි දුම්රියට ලයිට් රේල් එකට. ලයිට් රේල් එකෙනුත් අපිට ටික දුරක් යන්න තියෙනවා. අපි මේ ඉන්නේ කොරියාවේ කිමේ ජාත්‍යන්තර ගුවන්තොටුපළේ ඉඳලා සැහැල්ලු විදුලි දුම්රියෙන් අපේ ආවතන දක්වා යන්න තමයි අපි හදන්නේ. ඉතින් ට්‍රේන් එකක් ආවා. ට්‍රේන් එක ආවට පස්සේ අපිට තියෙන්නේ ට්‍රේන් එකට ගොඩ වෙන්න. 연차 내에 있는 테이블 비상 열림 장치와 비상 정지 버튼은 비상 시에만 취급해 주시기 바랍니다. 이후로 취급할 시 설도와 변법에 따라 벌금이 부과될 수 있습니다. 접전자 스프링은 일정 시간이 경과하면 자동으로 닫습니다. 내리실 역에 도착하기전 미리 준비하여 내리시기 바랍니다. 부산과 기내를 잇는 부산 기내 경전선을 통해 다양한 운전 생활을 누리시기 바랍니다. 외법 플래시대역과 대나역은 다양한 주제와 상세를 관람할 수 있는
경부 지침에 따라 경전철 이용시 반드시 마스크를 착용해 주시기 바랍니다. 마스크를 착용하지 않은 고객님께서는 경전철 이용이 제한될 수 있습니다. අපේ ගමනාන්තයට ඇවිල්ලා ඉන්නේ. අපි ඊළඟ ස්ටේෂන් එකෙන් බහින්න හදන්නේ බෝන් රොක් එකෙන් බහලා අපේ ගමනට අපිට යන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි කොරියාවේ සෝල් නගරේ ඉඳලා කිලෝමීටර් 500ක වගේ දුරක් ඉතාමත් පහසුවෙන් අපි ආවේ.